ඔබ වහන්සේලාට කාය ධර්මතා පිළිබඳව දැන ගැනීමට අවශ්‍ය කාරණා තියෙනවා නම් මාතෘකාවක් හෝ ඒ සම්බන්ධ ප්‍රශ්නයක් හෝ ඉදිරිපත් කරන්න පුළුවන්. අපේ ගුරුවරයා සියලුම කට්ටියනකට මට කිව්වා කතා කරන්න බෑ නිස්සබ්ද සීලය කියලා මට කිව්වා. ඊට අනිත් අයගෙන් ඇහුවා දත්ත යන කුමක්ද කියලා. මට ඇතුලේ ඉන්න බෑ තොරතුරු කියන්න ඕන ඉඳනවා කට වහලානේ. තිනොකට. ඕ ඉන්නවා. ඒවගේ මම අර කවුරුත්ම කිව්වේ නෑ. ඔක්කොම කිව්වේ තොරතුරු අරන්නේ. මගෙන් ඇහුවා දැන් කියන්න කියලා. එදාදී පුත්‍රේ මම දෙන්නේ. එදා මම ගොඩක් පොඩිනේ. යම්කිසි අවශ්‍යතාවයකට ඒ අවශ්‍යතාවයට ගැළපෙන සියලුම කරුණාකාරණා අඩංගු වෙච්ච ක්‍රියාදාමයක් ශක්ති විශේෂයක්. තොරතුරු කියන එක නෙමෙයි නිවැරදි වචන එක තොරතුරක් නෙමෙයි. දැන් බලන්න පුටුව ගැන තොරතුරක් තියෙනවා. පුටුව ගැන තොරතුර මොකද්ද? ඇද්දමට ලීයෙන් අදලා NC වලින් අපි ස්ටේන් එක ගහලා টොප් කෝඩ් ගහලා මේක ලස්සනට හදලා තිනවා. මේක පුටුව පිළිබඳව තොරතුරක්. මේ තොරතුර දන්නේ නැති කෙනකින් ඇහුවොත් වෙන තොරතුරක් දෙන්නේ නැද්ද පුටුව ගැන? මොකද මේක හාමුදුරනේ පුටුවක් නේ සෑල්ලු ලීයක් නේද මොනවාරි බර නැති ලීයක් පාවිච්චි කරලා හදලා තින්නේ මේ පාට මොනවාරි ආලේපනයක් ගාලා තිනවා මාර වැඩ අර තුරුතු එකක්වත් එතන නැහනේ තව කෙනෙක් ගැව්වා පුටුව කියන්නේ හදන්නේ නැද වාඩිය නේවා මලයාල වල තින්නේ මාරදී සම්පූර්ණ වෙනස් තව කෙනෙක් ගන්න මොකද මේ පුටුව කියලාවත් දන්නේ නැහැ මෝඩ මිනිස්සු මේක පුටු ඒක දන්නේ නැද්ද කියලා මේ මොනසේ බයිනවා අපට එකම පුටුවට තොරතුරු වෙනස් වෙන්න බෑනේ වෙනස් වෙන්නේ කොහොමද එහෙනම් ඒ අවශ්‍යතාවයට අදාළ විදියට ලබා ගන්න පුළුවන් විදියට සැකසිච්ච යම්කිසි ඒකකයක් ධර්මතාවයක් ඒක. දැන් බලන්න රූපයක් දකින්න ප්‍රශ්නේ. රූපයක් දකින්නවා. රූපේ නිල් පාටයි. නැ කොළ පාටයි කියලා කියමුකෝ. රූපයක් ගන්නවා ඒ රූපය කොළ පාටයි. දැන් මේ කොළ පාට කියන එක දත්තයක් විදියට, තොරතුරක් විදියට මේක ගබඩා කරන්න ඕනේනේ. කොළ පාට කියලා ගබඩා කරන්න පුළුවන්ද ඒ? කොළ පාට කියලා ගබඩා කරන්න බෑ. එතකොට එයාට කෝඩ් එකක් හදනවා. 0.1 0.0.0 1.02 1.3 1.0 කියලා කෝඩ් එකක් හදනවා. එතකොට ඒ කෝඩ් එකේ මොකද්ද කියවෙන්නේ කොළ පාට කියලා. එම කෝඩ් එකක්. නිකන් උදාහරණයක් කෝඩ් එකක් හදනවා. ඒ කෝඩ් එක අරගෙන ඒ වගේ කෝඩ් තියෙන ඔක්කොම අරගෙන කෝඩ් එක කැටගරි 4කට බෙදනවා. පාට බෙදන්න බැරියයි කියලා අහන්න එපා. ඇහුවොත් මම උත්තරයක් දෙනවා. පංච භූත වලින් හැදුනොත් පාට බෙදෙනවා. සතර මහා භූත වලින් බෙදිච්ච නිසා පාට බෙදෙන්නේ නැහැ. අතරෙන් තමයි බෙදෙන්නේ. පස්වෙනි භූතයා භූතයක් විදියට සලකනවා අඩුයි. නෑ නෙමෙයි අඩුයි. බුදුරජාණන් වහන්සේ ඒ නිසා ඒ සියුම් ධාතුව භූතයක් විදියට සලකන්නේ නැති නිසා ආකාශ ධාතුව අත්හැරලා තමයි සතර මහා භූත ගැන කතා කරන්නේ. හැබැයි සමහර අවස්ථාවලදී සලකපු තැන් තියෙනවා. ඒ නිසා පංච භූත ගැන අග්ගඤ්ඤ බ්‍රාහ්මණයට දේශනා කරනවා. එතකොට පඨවි ආපෝ තේජෝ වායෝ කියලා කොටස් 4ක් තියෙනවා. ඒ කොටස් 4ට සංවේදී ගන්න පුළුවන් විදියට, data ගන්න පුළුවන් විදියට මේක කොටස් 4ට කැඩෙනවා. කැඩිලා මොන විදිය රූපහවත් මොන විදිය වර්ණාවත් ඔක්කොම ටික කැටගරි 4ට කැඩෙනවා. ශබ්දත් එනවනේ. ශබ්දත් ඔක්කොම ටික ඒ විදිහට කෝඩ් වලින් ඇවිල්ලා කැටගරි 4ට කැඩෙනවා. එතකොට වෛද්‍ය විද්‍යාවෙන් බැලුවාම ඒගොල්ලෝ කියනවා A වලට කැඩෙනවා, T වලට කැඩෙනවා, C වලට කැඩෙනවා, G වලට කැඩෙනවා කියලා නේද?
කොටස් හතරකට කැඩෙනවා. ඒ කොටස් හතර මොනවද කියලා බලනවා කිමිකල් හතරක්. පඨවිය නිර්මාණය වෙච්ච රසායනික ද්‍රව්‍යයක්, ආපෝ වලින් නිර්මාණය වෙච්ච රසායනික දියරයක්, වායෝ වලින් නිර්මාණය වෙච්ච රසායනික දියරයක්, උෂ්ණත්වය මුල් කරගෙන එකතු වෙච්ච රසායනික දියරයක්. මේ දියර හතරක් තියෙනවා. මම බලපු රූපය, ශබ්දය, වර්ණය, රසය, ගන්ධය, ස්පර්ශය, සිතවිල්ල මේ ඔක්කොම ගිහිල්ලා අර කැටගරි හතරට වෙන් වෙලා බීටනම් පඨවි, ඇල්පනම් ආපෝ, තීටනම් වායෝ, ඩෙල්ටනම් තේජෝ ආලෝක ධාතු. මේ විදිහට අර ෆ්‍රීකවන්සි ලේයර් වලට දාලා විදිහට අර ඇදිච්ච සතරමා භූතයාගේ කිමිකල් හතරකට අර 0.1 කර ඩේටා ක්‍රමයේ අරකට කන්වර්ට් වෙලා ඉලක්කම් හතරකින් කිමිකල් හතරකට කන්වර්ට් වෙලා අර කිමිකල් එකකින් රෙකෝඩ් වෙනවා. ඒක තියෙන්නේ කොයිද? මාංශ පේශි වල සෛල තියෙනවා. සෛලයක් අරියාම ක්‍රෝමෝසෝම් ජෝඩු 23ක් තියෙනවා. 46ක්. ඒ එක ක්‍රෝමෝසෝම් එකක් ගත්තාම DNA එකක් තියෙනවා. ඒ දෙක එකතු කරපු ග්ලූකෝස් එක තියෙනවා. ඒ DNA ඇතුලේ ජහන තියෙනවා. දැනට හොයාගත්ත ප්‍රමාණය වගේ දහස් ගුණයක් තියෙනවා. සමහර DNA වල පළවෙනි DNA දෙවෙනි DNA වල කියන මේකේ 2500ක් ජීන් තියෙනවා. 5000ක් තියෙනවා. එහෙම ප්‍රමාණයක් කියනවා. නමුත් මිලියන ගණන් තියෙනවා. ඒගොල්ලන්ගේ උපකරණ වලට ඒගොල්ලන්ගේ තාක්ෂණයට ගෝචර වෙච්ච ටික තමයි. ගෝචර නොවිච්ච පැටර්න් එකට හඳුනාගත්ත නැති පැටර්න් එකට ගොඩාක් තියෙනවා. RBC වල න්‍යාස්ටියක් නැහැ. වෛද්‍ය විද්‍යාවෙන් ඔප්පු කරලා තියෙන හේතුව ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන න්‍යාස්ටිය නැහැ. දැන් අපි කියන්නේ සෙක්ෂන් පාකින් රෙදිමාන මේ සෙක්ෂන් එක වැඩක්ම නැහැ. වැඩක්ම නැහැ වෙන්න බෑනේ 120ක් කැලි මයිලානේ. මේගොල්ලෝ 850 ගානේ මයිලා. එක සෙක්ෂන් එකකින් 850 ගානේ මයිලා මේකෙන් 150 මයිලා තියෙන. ඒක වැඩක්ම නැහැ මේ සෙක්ෂන් එක. වැඩක්ම නැද්ද? එහෙම නැත්නම් යා බලාපොරොත්තු වෙන ක්වොන්ටිටිය නැද්ද? බලාපොරොත්තු වෙන ක්වොන්ටිටි එක නැහැ. 100ම මාලා තියෙනවා. ඒක යට පේන්නේ නැහැ. ඒක යා පිළිගන්නේ නැහැ. ඒක ක්වොන්ටිටියක් විදිහට ඒක එකතු කරන්න යා කැමති නැහැ. එයා බලාපොරොත්තු වෙන විදිහේ කාර්යයතන වෙලා නැහැ. ඒ නිසා ඒකේ මොකවත් උන්නේ නැහැ කියන තීරණය දෙනවා. උන්නේ නැහැ නෙමෙයි වෙලා තියෙනවා. ඒක පිළිගන්න මානසිකත්වේ නැහැ. RBC වල න්‍යාස්ටියක් නැහැ. එතකොට අපිට ප්‍රශ්නයක් එනවා මේ ලෝකයේ හැම අණුවක්ම භ්‍රමණය වෙනවා නම් ඉලෙක්ට්‍රෝන භ්‍රමණය වෙනවා, පොට්‍රෝන භ්‍රමණය වෙනවා, නියුට්‍රෝන මෙච්චර ලොකු තඩි එකක් රතු පාට වලල්ලක් භ්‍රමණය වෙන්නේ මාර වැඩි. භ්‍රමණය වෙන්නේ නැති ඒවා තිබිලානේ ලෝකේ. නෑ ස්වාමීන් වහන්සේ ඒකත් භ්‍රමණය වෙනවා. භ්‍රමණය වෙනවා නම් මධ්‍යස්ථයක් හැදෙන්න එපායි. හැදෙන්න නම් ඕනේ. ඇයි ස්වාමීන් වහන්සේගේ න්‍යාස්තියක් නැහැ කියලා තමයි පොතේ තියෙන්නේ. කවුරු ලියපු පොතද? අසුවල් විද්‍යාඥයා. එතකොට කෝටි 800ක් මිනිස්සු පිළිගන්න ඕන දේ ගන්න ඕන තීරණය මේක මිනිස්සේ කරගෙන පොතේ ලියනවා. ඒක මුළු ලෝකෙම කට්ටිය ඔව් ඔව් එම තමයි කියලා කියනවා. වයින්ඩ වගේ නේ ඔව් ඔව් වයින්ඩ වගේ. ඒකම තමයි අපිත් කිව්වේ. ගවයෙක් වගේ නේද? ඔව් ඔව් සායනස ගවයෙක් වගේ. මමත් ඒක තමයි කිව්වේ. එහෙම එකක් නෙමෙයිද වෙලා තියෙන්නේ. ඒතකොට මේ මිනිස්යාගේ අන්වික්ෂයකට ගෝචර වුණේ භ්‍රමණය වෙනවා නම් අනිවාර්යම න්‍යාස්ටියක් තියෙන්න ඕනේ. ඒ න්‍යාස්ටිය එහා න්‍යාස්ටි කියලා බලාපොරොත්තු වෙන ටිකක් තියෙනවා. මේ තොරතුරු ඒක එතන නෑ. එහෙනම් ඒ ප්‍රඥාවට ගෝචර නොවන න්‍යාස්ටියක් තියෙන්න පුළුවන්ද බැරිද? ඒ අන්වික්ෂයකට දකින්න බැරි වෙනත් දියුණු අන්වික්ෂයකට ගෝචර වන න්‍යාස්ටියක් තියෙන්න පුළුවන්ද බැරිද? නනෝ පරමාණු වගේ සියුම් අණු ටිකක් එකතු වෙලා සුලිය වාගේ කැරකෙන යම්කිසි ඉලක්කයක් න්‍යාස්ටියක් තියෙන්න බැරිද? හැබැයි ඒ න්‍යාස්ටිය අරකින න්‍යාස්ටිත් එක්ක සමාන නෑ. එන කොහොමද නෑ කියන තීරණයට ආවේ? විද්‍යාව යනු දන්නේ නැති දේ දැනගන්න මිසක් දන්නේ නැති දේ නෑ කියලා කියන්න නෙමෙයි. ඒක නෑ නෙමෙයි දන්නේ. එතකොට අපේ කයේ සෛල තියෙනවා. ඒ සෛල ඇතුලේ DNA තියෙනවා. DNA වල ජාන තියෙනවා. ඒ ජාන ඇතුලේ ගිහින් මෙයා තැම්පත් වෙන්න ඕනේ. එයාට
අර විදියට කොළ පාටෙන් යන්න බෑ. එයා සිග්නල් එකට චේන්ජ් වෙන්න ඕනේ. එතකොට ඒක සිග්නල් වලට චේන්ජ් වෙලා ඒ සිග්නල් එකත් ඇතුළට යන්න බෑ. සිග්නල් ගබඩා කරන්න බෑ. එතකොට ඒ ගබඩා කරන්න පුළුවන් පැටර්න් එක කෙමිකල් පැටර්න් එකක්. එතකොට මම කෙමිකල් එකට කන්වර්ට් වෙන්න ඕනේ. කන්වර්ට් වෙලා රසායනික ද්‍රව්‍යයක් විදියට දියරයක් විදියට ගිහිල්ලා අරකේ තැවරෙනවා. වර්ග 4යි. ඒ වර්ග 4ට සාපේක්ෂව ඒක C1 එක C1 G1 එක ඒක T1 එක A1යි T1යි T1යි A1යි C1යි G1යි G1යි C1යි G1යි A1යි වෙන්න පුළුවන්. නමුත් ඒක ඒගොල්ලෝ පිළිගන්නේ නැහැ. A1යි C1යි ඒත් වෙන්න පුළුවන්. කෙමිකල් ඔක්කොම එකනේ. ඇයි පටවියට වායුවත් එක්ක සම්බන්ධ වෙන්න බැරිද? තේජෝ වලට ආපෝත් එක්ක සම්බන්ධ වෙන්න බැරිද? හැබැයි ඒගොල්ලෝ කියන්නේ මේ දෙක මේම සම්බන්ධ වෙනවා, මේ දෙක මේම සම්බන්ධ, මේක වෙනක් සම්බන්ධ වෙන්නේ නැහැ කියලා. ඩෙල්ටා වල හිඳලත් බීටා වලට අදාළ ෆ්‍රීකවන්සිය දාන්න පුළුවන්. බීටා වල හිඳලා ඩෙල්ටා වල ෆ්‍රීකවන්සි එක දාන්න පුළුවන්. අරක මෙල්ල කරගෙන ලෝ ෆ්‍රීකවන්සි එකෙන් එළියට දාන්න පුළුවන්. ඒක ඇඩ්වාන්ස් තියරි එකක්. ඒක තාම හොයාගෙන නැහැ. එතකොට රූපය සිග්නල් එකක් විදියට කන්වර්ට් වෙලා ඒ සිග්නල් එක රසායනික ද්‍රව්‍යයක් විදියට කන්වර්ට් වෙලා ඒ රසායනික ද්‍රව්‍ය කොටස් 4කට පඨවි කෙමිකල් ආපෝ කෙමිකල් වායෝ කෙමිකල් තේජෝ කෙමිකල් කියලා කෙමිකල් වර්ග 4කට කන්වර්ට් වෙලා ඒක DNA ඇතුලේ ජාන වලට ගිහිල්ලා තැම්පත් වෙනවා. දැන් මම හිතනවා දේශසාගත දිට්ඨි සම්ප්‍රයුක්ත සිතක්. ඒක සිග්නල් එකක් වෙනවා. ඉස්සෙල්ලා මොකද වෙන්නේ? රසායනික වෙනසක්නේ. එතකොට කයේ රසායනික වෙනසක් වෙලා ඒක සිග්නල් එකක් වෙලා ඒ සිග්නල් එක චිත්ත වීතියක් වෙලා හඳුනාගෙන දැන් සංඥාවක් කියන එක තුල මොකද්ද සිත කියලා තියෙනවද? සංස්කාරය මොන වගේ චෛතසිකයක්ද කියලා කවුරුද ලියලා තියෙනවද? ඔබ වහන්සේ? එහෙනම් ඒවා කලින් පෙර සිතුවිලි. එහෙනම් සිතුවිල්ලට කලින් අරකින සිග්නල් තත්ත්වය ඒවා. කෙමිකල් තත්ත්වය ඒවත් එක්ක සම්බන්ධ වෙලා ඒ තියෙන කෙමිකල් ටික අරකින සිග්නල් එක සම්බන්ධ වෙලා ඒක සිතුවිල්ලක් බවට පත් වුණාම තමයි මම දැනගන්නේ මට තරහසාගත සිතුවිල්ලක් ආවා, මට ගැටුම් සාගත මානසිකත්වයක් ආවා, මට අනුකම්පාවක් දැනුණා. මේ මොනවද දැක්කේ කියලා අහනවා. යනකොට මොනවද දැක්කේ? අලියෙක් දැක්කනේ. අර අලියා කියන එක සිග්නල් එකක් විදිහටපත් වෙලා ඒක කෙමිකල් එකක් විදිහටපත් වෙලා ඒක කෙමිකල් කොටස් 4ක් විදිහටපත් වෙලා රෙකෝඩ් වෙලා නැවත කෙමිකල් 4ක් විදිහටපත් වෙලා නැවත කෙමිකල් එකේ තත්ත්වයට ඇවිල්ලා සිග්නල් එකක් වෙලා රූපේ බවටපත් වෙලා ඒ අලියා ඒ විදිහටම නැවත මට මනසින් පේනවා. එතකොට මේක data ඇතුල් වෙන ක්‍රමය සහ එළියට යන ක්‍රමය. හැබැයි කොච්චරක් රෙකෝඩ් වෙන්න පුළුවන්ද? ටෙරාබයිට් කීයක් ইনফර්මේෂන් ගන්න පුළුවන්ද කියලා අහුවොත් එතන පොඩි ප්‍රශ්නයක් එනවා. ඒ කියන එක පුතේ මේ කැපැසිටි එක කොහොමද? IT නේද කළේ? ඒ කියන ලෙටර් එකට මේ කැපැසිටි එක කොච්චරද පුතේ? බයිට් 1යි. බයිට් 1යි. B එකට බයිට් 1යි. එතකොට A හිඳලා ABCD FJ HJ කියලා මම අපිකේ RSW XYZ 26යි. එතකොට මේ 26ට එක අකුරකට බයිට් එක ගානේ තමයි කැල්කියුලේට් වෙන්නේ. දුර්ධකාංග තැටියක් තුල M.2 තුල NVMe තුල පෙන් ඩ්‍රයිව් එක ඇතුළත තියෙන චිප් එකේ සිලිකන් ඇතුළත data දානවා නම් මේක DNA වල process එක නෙමෙයි. සිලිකන් එකක් ඇතුළත යම්කිසි තරංගයක් රඳවා ගැනීමේ චුම්බක පද්ධතියක් ඇතුළත data එකක් රඳව ගන්නවා නම් ඒක ගන්නේ ඉංග්‍රීසි letters ඔක්කොම byte 1යි. byte 1යි කියන්නේ bit කීයද පුතේ? bit 8ක් byte 1යි. එතකොට byte තමයි 1024 යන්නේ. හේතුව 1024ක් එකතු කරලා byte එකක් හදන්න බෑ. bit කියන එක එච්චර සියුම්. එතකොට එච්චර සියුම් 1024ක් කරන්න එපායි. ඒ නිසා ඒගොල්ලෝ 8ක් එකතු කරලා බයිට් එකක් හදනවා. බයිට් 1024ක් බලන්න බිට් මේ බයිට් කිලෝබයිට් වෙනවා. ඊට පස්සේ කිලෝබයිට් 1024ක් මෙගාබයිට් වෙනවා. මෙගාබයිට් 1024 මේක කොයි කාලේ ගත් එකක්ද? මේක 1000 per hour
පැයට කිලෝමීටර 1000ක වේගයක ප්‍රමාණය වෙනකොට සමීක්ෂණ කළා ඔයාගත් එකක් පෘථුවිය පැයට කිලෝමීටර 1000ක වේගයකින් ප්‍රමාණය වෙන නිසා data දාන්න පුළුවන් ක්‍රමවේදය මේ විදිහට data රෙකෝඩ් වෙන ක්‍රමය මේක. පුංචි දේවල් එකතු වෙලා කිලෝබයිට් වෙලා මෙගාබයිට් වෙලා ටෙරාබයිට් වෙලා මේ විදිහට තමයි මේ data එක ට්‍රාන්සැක්ෂන් වෙන්නේ ස්ටෝර් වෙන්නේ. එතකොට data යන්න පුළුවන් මෙච්චර ප්‍රමාණයක්. ඒක කැල්කියුලේෂන් එකක් හදලා සමීකරණයක් ඇදුවා. දැන් 1600 ගානක වේගයෙන් භ්‍රමණය වෙනවා. දැන් ලොකු ප්‍රශ්නයක් තියෙනවා. එදා සමීකරණයටමයි අදත් data රෙකෝඩ් වෙන්නේ. එහෙම නැත්නම් ඒ GB එකටම ඒ කින ප්‍රමාණයමද මේ යන්නේ කියන එක පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා.